පෙබරවාරි මාර්තු විතර නිකන් මෙහි මාළු ඕව වෙනවා. ඒතකොට බලයා කිලෝ 150 විතර වගේ තමයි මෙහි යන්නේ. සාලේව එක සාලේව රුපියල් 30යි 40යි. එතකොට මේ දීවර ගෙවන්න තියෙන්නේ. ඔව්. ටෙම්පරරි. මුහුදු රස්සාව යන්නේ උන් ඇවිල්ලා ඔය අකුල වුණ තියන් ඉන්නවා. ලුණු මේ වගේ සුයි. Kamu dah ni Gatu nanti mana bera kan? Di malu aku ini tuh tiri ke las mana ada. Tani kira mah kumbala gini nih. Kumbala? Arban, arbut tuh ya. Kumbala? Aku ini tuh tiri malu.